හායි කොහොමද ඔයාලට? ඉතින් ඔන්න වැලන්ටයින්ස් ඩේ එකත් ළඟ එන හින්දා මං හිතුවා මෙන්න මේ වගේ ලේසියෙන්ම කරගන්න පුළුවන් nail art එකක් කරන්න කොහොමද කියලා ඔයාලට පෙන්නන්න. එහෙනම් ගිහිල්ලා බලමු කොහොමද මේ nail art එක කරන්න කියලා. මේ විදිහට nail art එකක් කරගෙන ඉවරුණාට පස්සේ ඔයගොල්ලන්ට කැමති top coat එකක් පාවිච්චි කරන්න පුළුවන් nail art එකේ finishing එක ගන්න සහ nail art එක ගොඩක් කල් තියාගන්න. ඉතින් මම මෙතනදී මගේ ring finger එකට වෙනස්ම විදිහේ nail art එකක් තමයි දාලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ටත් පුළුවන් වෙන nail art එකක් හරි නැත්නම් මේ nail art එකම හරි පාවිච්චි කරන්න. ඉතින් මං හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එක ආසාවෙන් බලන්න ඇති ඒ වගේම අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. එහෙනම් මේ වගේ අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. අමතක කරන්න එපා මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා ඔයගොල්ලෝගේ යාළුවොත් එක්ක මේක බෙදා හදා ගන්න ෂෙයා කරන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. මේ වගේ තවත් වීඩියෝ බලන්න කැමති නම් ඉක්මනටම subscribe button එක click කරලා ඊට එහා පැත්තේ තියෙන bell notification එක click කරන්න.